ගොවිතැන් කටයුතු වලදී කෘමිනාශක නොවේදා අස්වැන්න ලබාගත් නොහැකි තත්ත්වයක් ඇත. ඒ සඳහා බෞද්ධ විග්‍රහයක් පහදා දෙන්නේ නම් මැනවි. මේකට අවශ්‍ය කරන්නා වූ ගාථාවක් මම දුන්නා. ඒ ගාථාව පරික්ෂණත් කරලා ඉවරයි දැන් දුන්න මහත්තුරු. ඒ කරේ පරික්ෂණේ සෑහෙන ප්‍රතිඵල ලබලා තියලා මට ඊයේ තැදිලා කිව්වා. දැන් නැවත වාරයක් අර සිවිර පත්‍රේ තන විතරේට සඳර මහත්තය පියක් දමනවා. ඒ ගාථාවත් එක්කලා එයාගේ අත්දැකීමත් එක්කලා විස්තර කරලා එයා ඒ ගාථාව මෙහෙන් අරගෙන ගියාට පස්සේ 28 වතාවක් වතුර ටිකකට වතුන්නා. එයාගේ තිබිච්ච ගස් කීපයකට දාලා තියෙනවා. කොළ කොළ වෙලා තිබිච්ච ගස්වල සතියයි හමාරයි දාලා දැන් බලාගෙන ඉඳි එක හතේකට නෑ. ලස්සනට අතර මුරුංග ගහක පණුව කකා තිබිච්ච ගහක් දෙවිලා තියෙනවා. දැම්මල පස්සේ දැන් ඊයේ වල එක පණුවෙක්වත් නැහැලු. ගහ ලස්සනට පොළ වැදලා තියෙනවා. वेद गहला इनकर वेरिया कर किसी में विशाख नीति हित शांति असाहित देखेगा खनेन अग्नि जलमान नाय साबाम पिचे चंदन दारु किये शरीर किये सुगता से दातियो मुक्तां सुवान्नां सुमनां वदिष्यति सुमनां वदिष्यति इन गाता वे गाता वो कृमिनाश के विहित के विनति वाले दंड फुला विशाल प्रतिफल दस फुला सारसारो वैविन පලතුරු වර්ග එළවලු වර්ග සරසාරව වැවෙනවා අවශ්‍ය පෝර දාලා හිටන් ওই ગાතාවෙන් චෙක් කරලා වතුර මතුල ගන්නකොට අර කෘමි වතුර ඔක්කොම දුර වෙලා යන කනේන අග්ගින් ජලමාන නාය ලියා ගන්න අවශ්‍යයි කනේන අග්ගින් ජලමාන නාය මහා ප්‍රාණ කයන්න කනේන අග්ගින් जल मान नाय जल मान नाय वरदान से लिया गया अपने वरदान से सब्बम पीछे चंदन धारु किए सब्बम पीछे चंदन धारु किए धारु किए महाप्राण की अन्न खनेन अग्निं जलमान नाय सब्बम्पि चे चंदन दारु कीये शरीर कीये सुगतस्य धातुयो शरीर कीये सुगतस्य धातुयो मुत्तं सुवन्नं सुमलं वदिष्यति मुत्तं सुवन्नं सुमलं वदिष्यति ගාථායෙන් පෙන්වන්නේ ලෝකරා බුදු පියාණන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ උන්වහන්සේගේ දේහය ආදානය කරන්න කියලා කාටවත් ගින් තියන්න බැරි වුණා. දියාගත්තා खनेन अग्निं जलमान नाय सब्बम्पि चे चंदन दारु कीये शरीर कीये सुगतस्य धातुयो मुक्तं मुत्तं मुक्तं नेमि मुत्तं सुवन्नं सुमनं वदिष्यति मुत्तं सुवन्नं सुमनं वदिष्यति अर्थे दनगता बलपिहितना वदि බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ හඳුන් දරසය හදලා ගිනි දල්වන්න උත්සාහ කෙරුවා කෙරුවා හැමතිලෙම කාටවත් ඒක කරන්න බෑ. ඊට පස්සේ උන්වහන්සේගේ අදිස්ථානයක් කරදී කණේන ක්ෂණයකින් ගිනි ගත්තා. ජලමාන නාය ජලයේ නියම වෙලාවට ඇවිදලා ඉතින් අර ගින්න නිවලද මහ ජල කඳක් නැගිලා කවුරුහක් රෙපෙකක් නෙමෙයි උන්නාතික අදිස්ථානයක් පරිදි බුද්ධ දේහයට වෙන කරන්න බෑ කාටවත් ඒකෙ සිද්ධ වුණ ආකාරය. කණේන අග්ගින් ජලමාන නාය සබ්බම් පිටේ චන්දන දහරු කීයේ අර හඳුන් දර වලින් හටගත්තා මේ සියලුම දර සෑ මෙතේ දැවිලා ගිහිල්ලා අර මහ ගින්න ඇවිදිලා ඔක්කොම අලුහක් වෙලා ගියා. ශරීර කීයේ සුගතස ධාතුය සුගතයන් වහන්සේගේ බුදු පියාණන් වහන්සේගේ ශාරීරික ධාතුය මෙන්න මේ විදිහට මතු වුණා. मुत्ता मुतुआ
සුවන්න සම්වන්න සුමනං මනාති සුමනං වේ දිස්සති දර්ශනේ වුණා මුතු ඇට වාගේ සත්තරංශාලි වාගේ ඒ විදිහට ලස්සනට මතුවලා දිස්සෙලා හිටියා ඔය මහා බුද්ධ ප්‍රාතිහාරයකින් සිද්ධ වුණ ඔය සිද්ධිය සිහි කරලා තමයි අපි ඒ වතුර ටික ගහන වතුර ගහපු දෙනක ජලයේ ඕනෙලා ජලයේ ගින්න ඕනෙලාට ගින්න දෙක සමශීතෝෂ්ණ වෙලා බාධක මොකුත් නැතුව ඉතාම පිරිසිදුව පවිත්‍රව ඒ පළතුර හරි ගහ හරි සත්තර කරදරයක් නැතුව ලස්සන දිස්සෙලා හිටනවා අරවා බුදුරන් ආශ්‍රයේ හැයි ගිනි අරගෙන නිවිලා ඔක්කොම අලු වහක් වෙලා ලස්සනට අර මුතුවාගේ සම්වන්නු ධාතුන් හතිලා දිස්සෙලා හිටිය ආකාරයේ ප්‍රාතිහාර්ය තමයි අර ගහර වතුර ගහගුනාම ඒකෙන් සිද්ධ වෙන්නේ මිරිස් ගහට හරි ගහගුනාම පොලොකොල කරන්නවා සතිකොට කරන්න වෙලා ලස්සනට වෙලා බහැපත් වෙලා ලස්සන ප්‍රබෝධවත් නිවිලා හිටි ඉතින් ඕක හොඳම ගාථාව රුමිනාසක විහෙත් ගහන්න නැතුව කුගුරු වැඩ කරන අයට හැම කෙනෙකුටම නිතර භාවිතා කරමින් කටයුතු කර ගන්න. දරුවෙකුට අසනීපයක් හැදුනහම පොරි පුත්‍ර වාගිඩියක් හැදුනහම වතුර ටිකක් මතලා හොදගුවහම අරක වේලිය යන ලස්සන ළමයි. ඒ ගාථාවෙන් ගන්න පුළුවන් ප්‍රයෝජන. අසනීප ලෙඩ රෝග නිසා උත්පල වෙලා ඉන්න අයට ඔය ගාථාව සකස් කරලා දුනහම ප්‍රබෝධයලා මානසිකත්වයේ කායිකත්වයේ සකස් වෙලා නැවතේ. තුමිසතුන්ගේ රෝධ ගැටින ගස්කලන් වලට ඕකෙන් සෙට් කරලා ගහපුවාම වෙනවා. ඉතින් මේකට ගන්න ඕනේ කපුටා කෑ ගහන්න ඉස්සෙල්ලා වතුර ගන්න ඕනේ. ඒකත් එක්කලා සම්මතය. උදේ කපුටා කෑ ගහන්න ඉස්සෙල්ලා පාන්දර වතුර කලයක් ගන්න ඕන. උල්පත් අතුල්න වැඩිය හොඳයි. තියෙන හැටියට ගන්න. ඔය කපුටා කියන්නේ බලි කින්නේ කෑ ගහන මාළ ලතෝ ඉඳින හතින්. සකුණු සද්දේ කියලා කියන්නේ ඒකයි. ඒ සද්දේ හැමලේම කර්ම විපාක වශයෙන්ම කුණ කාලා ඉපදিলা කුණටම ගහපි පරිපරිච්ඡ හතේ. සකුණු හඬ කියලා හිතන් කියන්නේ ඔය කපුටාගේ නාදේ ඒ තරම් දුක්ඛිතයි. ඒ නාදයෙන් මේ පරිසරය අපවිත්‍ර වෙන්න ඉස්සලා පාන්දර වතුර එක ගන්න කියන්නේ ඒක. ඒ කම්පණිය වැදුනහම අර නිහඬවති විච්ච කම්පන හරංගු සමතේ වෙලා තිබිච්ච වතුරට කපුටු කම්පණිය වදිනවා කපුටු හරිය කම්පණිය ඊට ඉස්සලා තමයි ගන්න කියලා. ආගෙන ඉවිලා ඉතින් ඊට ඉස්සලා අරගෙන පස්සේ මතුල ගත්තක් කමන්නේ වෙල මතුල ගත්තක් කමන්නේ මතුල කියා ගත්තල පස්සු අර සෙත් කම්පන තරංග වැඩිලා හිටන් වතුර ඖෂධයක් වගේ පරිවර්තන වෙනවා ඊට පස්සේ අර ඉදිරියේ හිනා ඊහා බලන්න අත් ඔගේ හුඟක් සාර්ථකත්වයේ තියෙනවා මම අත් හදා බලපු දෙයක් ඒ වගේම හොඳ ප්‍රතිඵල ලැබෙච්ච දෙයක් දැන් ගත්ත කඩියත් අත්හදා බලලා හොඳයි කියලා කියනවා මේ ආකාරයෙන් සාර්ථක ප්‍රතිඵල ලැබෙනවා කියලා මේ කරලා බලන්න ඔක මතුලලා ගන්නකොට දෙහි අත්ක් හරි කුවක් මල්ලි කිලක් හරි අරගන්න ඒක දාලා එකින් කාල ගාව ගතාම මතුලන්න ඕන ඒ තැන් වාදින් තේම දාලා ඒක හොල්ලමින් මතුලන්න